හොඳ මිනිස්සු කරන්න. මහත්තයා මං පොඩ්ඩක් ඉඳ මහත්තයා මං පොඩ්ඩක් ඉඳ මහත්තයා මං පොඩි වෙලාවක් දෙන්න. වෙන්න ගන්න නෑ. වෙන්න ගන්න නෑ පොඩි වෙලාවක්. මං බාධාවක් වුණා නම් මට සමා වෙන්න. මට පොඩි වෙලාවක් දෙන්න. පොඩි පුතා උදේට කාලා ඉන්නේ. පොඩි පුතා දවල්ට කාලා ඉන්නේ. පොඩි පුතා රෑට කාලා ඉන්නේ. තාත්තා, ඒ මගේ තාත්තා අපිව ලොකු මහත් කරන්න, අපිට හොඳට උගන්වන්න, අපිව හොඳ මිනිස්සු කරන්න දවල් රෑ නොබලා මහන්සි වුණ තාත්තා. ගමේ හිටපු හොඳම පුතා වුණ මම, හොඳම දරුවා වුණ මම, ගමේම ඉන්න එපාම කරපු එකා වෙන්න ගියේ මට ටික කාලයයි. තාත්තගේ බලාපොරොත්තු, තාත්තා මොනතරම් බලාපොරොත්තු කන්දරාවක් හිතේ තියාගෙනද හිටියේ. ඒවා ඔක්කොම මොකද්ද හේතුවක් නිසා බොඳ වෙලා ගියා. මොනවද මම නොකලේ? මං මගේ දෙමව්පියන්ටත් වද දුන්නා. අන්තිමට මාව පොලිසියෙන් අල්ලගෙන ගියා. ඒ කාලකණ්ණි දවස. එදා තමයි අපේ තාත්තා අපිව දාලා ගිය දවස. එයාට දරා ගන්න බැරි වුණා. එයාගේ හිතේ තිබිච්ච බලාපොරොත්තුත් එක්ක එයාට එහෙම වෙන්න ඕන. එයාට ඒක දරා ගන්න බැරි වුණා. උඹේ නොසන්ඩාල වැඩ නිසා කවදාද තාත්තා පපුව බලාගෙන මැරෙනවා. අම්මා එහෙම කිව්වට මට ඒක හිතන්න තරම් හිතක් තිබුණේ නෑ. මට සමා වෙන්න තාත්තේ. ඉස්කෝල ගුරුවරු පන්සල් පල්ලි උසාවි හිරගෙවල් නීති රීති සමිති සමාගම් මේවා මොනවා තිබුණත් අපිව බේරගන්න බැරි වුණා. අපි විතරක් නෙමෙයි මේකට වග කියන්න ඕනේ. ඒගොල්ලොත් වග කියන්න ඕනේ. ඒත් ඒගොල්ලෝ අසරණයි. මෙතනට මීට වඩා මොකක් හරි බලවත් දෙයක් තියෙනවා. ඒක මට හිතෙනවා. මට මගේ ජීවිතේ ඕනේ. මට මගේ තාත්තගේ පුතා වෙන්න ඕනේ. එයාගේ බලාපොරොත්තු වෙච්ච පුතා වෙන්න ඕනේ. මට විතරක් නෙමෙයි, මං වගේ වෙච්ච හැම කෙනාටම, මං වගේ වෙච්ච බලාගෙන ඉන්න දහස් සංඛ්‍යාත ජීවිතවලට බේරගන්න පුළුවන් එකම ඒගොල්ලෝ ඕගොල්ලෝ විතරයි. ඕගොල්ලන්ට පුළුවන් ඒක කරන්න. ඕගොල්ලන්ට පුළුවන් අපිට ජීවිතය දෙන්න. අපිව ජීවත් කරවන්න. අපිව බේරගන්න. අපිව බේරගන්න. இது போன்ற செய்திகளை தெரிந்து கொள்ள யாழ் டிவி நியூஸ் சேனலை சப்ஸ்கிரைப் செய்து அருகே இருக்கிற பெல் பட்டனையும் கிளிக் செய்து கொள்ளுங்க. மேலும் இது போன்ற செய்திகளை உடனுக்குடன் தெரிந்து கொள்ள யாழ்தேவி.com எனும் இணையதளத்தின் வாயிலாக எங்களோடு இணைந்து கொள்ளுங்கள்.